හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා කර්මකාරක, කර්තෘකාරක සහ කර්මකාරක පාඩම යටතේ තුන්වෙනි පාඩම. lesson number 31st. 31 වෙනි පාඩම. හොඳයි. අපි බලමු එහෙනම් passive voice, active සහ passive voice පාඩමේ passive voice වල තවත් පාඩමක් අපි මේ විදිහට පටන් ගමු. ඔයාලා මම subscribe කරලා නැත්නම් subscribe කරන්න ඉංග්‍රීසි YouTube නාලිකාව. හොඳයි. අපි කතා කරා වගේ passive voice කියන්නේ යාළුවනේ වාක්‍යයේ කර්මය උක්ත වෙනවා. වාක්‍යයේ කර්මය ප්‍රමුඛ වෙනවා. යම්කිසි වාක්‍යයක කර්මය ප්‍රමුඛ වෙනවා නම් අපිට එතනදී ක්‍රියාව කරන තැනත්තා ගැන ප්‍රමුඛත්වයක් දීමට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි කිව්වොත් පොතක් ලියවෙනවා. කරන පුද්ගලයා කවුද කියලා අපි විශේෂයෙන් සාකච්ඡා කරන්නේ නැහැ. හොඳයි. මේ passive voice එහෙම නැත්නම් කර්මකාරක වර්තමානයේ ලියන්න කොහොමද කියලා අපි ගිය පාර වීඩියෝ එකේ කතා කරා. එහෙමනම් අද අපි බලමු මෙන්න මේ කියන passive voice කර්මකාරක වාක්‍ය අතීත කාල. සරල අතීත කාල. simple past tense එකේදී අපි මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කොහොමද? active voice එකේ තියෙන වාක්‍යයක් passive voice එකට හරවගන්නේ කොහොමද කියලා අද අපි පාඩමෙන් බලමු. හොඳයි. අපි සරල වාක්‍ය තමයි පිරිමි ළමයෙක් පෙට්ටියක් හැදුවා. කොහොමද අපි මේක කියන්නේ? පිරිමි ළමයෙක් boy පෙට්ටියක් හැදුවා. boy made a box. එතකොට ඒක තමයි active voice එක. active voice. කර්තෘකාරක වාක්‍ය. කර්තෘකාරක වාක්‍ය රටාව. active voice එක තමයි මොකද්ද? පිරිමි ළමයෙක් පෙට්ටියක් හැදුවා. අපිට දැන් මේ කියන වාක්‍යයේ කර්මකාරක විදිහට මේක ලියන්න අවශ්‍ය නැහැ. කොහොමද අපි යන්නේ? මෙතනදී අපි කතා කරන්න ඕනේ පෙට්ටිය ගැන. පෙට්ටිය. ඒ හැදුන පෙට්ටිය ගැන. box. පෙට්ටියක් සෑදුනි. පෙට්ටියක් හැදුනා. කවුද කරේ කියලා අපි කියන්නේ නැහැ. නමුත් අපිට අවශ්‍ය නම් විසින් දාලා ලියන්න පුළුවන්. කොහොමද? පිරිමි ළමයෙක් විසින් පෙට්ටියක් සෑදුනි. පිරිමි ළමයෙකු විසින් පෙට්ටියක් සෑදුනි. නිවැරදිවම සිංහල ව්‍යාකරණයෙන් අපි ඔක ලියනවා නම් පිරිමි ළමයෙකු විසින්. පිරිමි ළමයෙකු විසින් පෙට්ටියක් සෑදුනි. A box was made by a boy. A box was made by a box. එතකොට a box කියන්නේ මෙතනදී කර්මය. මෙතනදී යාළුවනේ කර්මය වාක්‍යයේ ප්‍රමුඛය බවට පත් වෙලා තියෙනවා. අපි කතා කරන්නේ පෙට්ටිය ගැන, ඔබ්ජෙක්ට් එක ගැන. A box was made. was made. made කියන ක්‍රියාපදය, made කියන අතීත කාලය, made කියන simple past tense verb එක අපි කර්මකාරකයේදී was made විදිහට හදා ගන්න. was made. A box was made by a boy. අපේ ළමයෙක් විසින් පෙට්ටියක් සෑදුනි. හොඳයි. අපි එහෙනම් බලමු simple past tense එකේ සරල අතීත කාලයේදී කොහොමද මෙන්න මේ කියන made කියන ක්‍රියාපදේ විවිධ වාක්‍ය රටාවල ඉදීමෙන් simple present tense සරල අතීත කාලය තුල අපි කොහොමද passive voice එක කර්මකාරක නිර්මාණය කරගන්නේ කියලා බලමු. I made a box. මම පෙට්ටියක් සෑදුවෙමි. මම පෙට්ටියක් හැදුවා කියන වාක්‍යය තමයි කියන්නේ. මම පෙට්ටියක් හැදුවා අතීත කාලයේදී. මම පෙට්ටියක් හැදුවා. I made a box. මෙතනදී ක්‍රියාපදය අතීත කාල සරල අතීත කාල ක්‍රියාපදය තමයි made. හොඳයි යාළුවනේ. ඒතර මෙන්න මේ කියන box කියන ක්‍රියාපදය සමහරවිට box කියන නාමපදය. ඒ box කියන නාමපදය අපි යොදා ගන්නවා දැන් කර්ම විදිහට තිබ්බ box කියන නාමපදය අපි යොදා ගන්නවා වාක්‍යයේ උක්තිය විදිහට. වාක්‍යයේ ප්‍රමුඛතාවය ලබා දෙනවා අපි box කියන එක. අපිට දැන් පෙට්ටිය හැදුවේ කවුද කියලා දැනගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක කොහොමද අපි කියන්නේ? a box පෙට්ටියක් හැදුනා. අපි හදපු කෙනා ගැන කතා කරන්න යන්නේ නැහැ එතනදී. පෙට්ටියක් හැදුනා.
verse made. පෙට්ටිය ඒක වචන නිසා අපි පාවිච්චි කරනවා verse. අපි වර්තමාන කාලයේදී is පාවිච්චි කරා. is කියන උපකාරක ක්‍රියාව. යාළුවෝ මගේ කලින් වීඩියෝ එක බැලුවොත් ඉතින් බලා ගන්න පුළුවන්. simple present tense එකේදී අපි is කියන වචනේ පාවිච්චි කරා. is කියන උපකාරක ක්‍රියාව මෙතන අපි පාවිච්චි කරන්නේ යාළුවනේ was made. එතකොට a box was made විසින් කියලා ඊළඟට යොදනවා කවුද කරේ කියලා. ඒ කැල අත්‍යවශ්‍ය නැහැ. by me කියන කොටස අත්‍යවශ්‍ය නැහැ. passive voice කර්මකාරක ක්‍රියාව කර්මකාරක වාක්‍ය අපි නිර්මාණය කිරීමේදී ඔය by කියන කොටස අපි මූලික අවස්ථාවේ එහෙම නැත්නම් active voice වාක්‍යයේ තිබුණා නම් අපි යොදා ගන්නවා. එහෙම නැත්නම් අපිට වාක්‍ය නිර්මාණය කිරීමේදී by me කියන එහෙම නැත්නම් විසින් යොදලා අපි යොදන කොටස අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. A box was made. වාක්‍ය එතන වාක්‍ය සම්පූර්ණයි. A box was made. පෙට්ටියක් හැදුනා. හොඳයි. මෙතන වාක්‍යය එතකොට මා විසින් පෙට්ටියක් සෑදුනි. මා විසින් පෙට්ටියක් සෑදුනි. හොඳයි. අපි බලමු ඊළඟ වාක්‍යය. A boy made a box. පිරිමි ළමයෙක් පෙට්ටියක් සෑදුවිය. පිරිමි ළමයෙක් පෙට්ටියක් සෑදුවිය. A boy a box පිරිමි ළමයෙක් a boy a box පෙට්ටියක් made. එතන තියෙන made අපි එතකොට මේ සෑදුවිය. පිරිමි ළමයෙක් පෙට්ටියක් සෑදුවිය. කොහොමද අපි යාළුවනේ ඔක passive voice එකට හරවගන්නේ? අපි කතා කරන්නේ box එක ගැන. a box. මෙතනදී box කියන එක ඒක වචනය. එතකොට was made. A box was made by a boy. A box was made by a box. boy පිරිමි ළමයෙක් පෙට්ටියක් සෑදුවේය කියන වාක්‍යය අපේ passive voice එකේ තුල හදා ගන්නවා. පෙට්ටියක් පිරිමි ළමයෙකු විසින්. නැත්නම් පිරිමි ළමයෙකු විසින් පෙට්ටියක් සෑදුනේය. පිරිමි ළමයෙකු විසින් පෙට්ටියක් සෑදුනි. අපිට ඒ විදිහට කතා කරන්න පුළුවන්. මේක passive voice එක. කර්මකාරකය. හොඳයි දැන් අපි බලමු බහුවචනේ කොහොමද දෙන්නේ කියලා. A boy made boxes. පිරිමි ළමයෙක් පෙට්ටි ගොඩක් නේ පෙට්ටි. පිරිමි ළමයෙක් පෙට්ටි සෑදුවේය. පිරිමි ළමයෙක් පෙට්ටි සෑදුවේය. එතන මේ boxes කියන එක දැන් අපි යොදාගන්නේ boxes. ඒතර boxes කියන නාම පදේ. එතන බහුවචනේ යෙදලා තියෙන්නේ. ඒ නිසා ද කියන ආටිකල් එක අත්‍යවශ්‍ය නැහැ. boxes අපි දැන් යොදා ගන්නවා උපකාරක ක්‍රියාව යාළුවනේ were කියන එක. අපි ඒක වචන යොදාගත්තේ was කියන එක මේක boxes බහුවචන නිසා අපිට සිද්ධ වෙනවා were යොදා ගන්න. එතකොට කොහොමද යෙදෙන්නේ were made. were සමග past participle form එක. ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව. make made made තුන්වෙනි අවස්ථාව made. එහෙනම් boxes were made. පෙට්ටි සෑදුනි. කා විසින්ද? by a boy. පිරිමි ළමයෙකු විසින් පෙට්ටි සෑදුනි. boxes are made by a boy. boxes were made by a boy. පිරිමි ළමයෙකු විසින් පෙට්ටි සෑදුනි. හොඳයි. අපි තව දුරටත් මේ ගැන විග්‍රහ කරා. තව පුළුවන් අපිට තව ක්‍රියාපද කීපයක් අරගෙන මේ පිළිබඳව තව ප්‍රැක්ටිස් කරන්න. අපි බලමු එහෙනම් simple past tense. සරල අතීතයේ කොහොමද මේ ක්‍රියාපදේ සකස් වෙලා තියෙන්නේ කියලා. made කියන ක්‍රියාපදේ ගත්තොත් අපි මේකට කියනවා active voice එක. කර්තෘකාරකයේ යොදා ගන්න අපි made කියන ක්‍රියාපදේ. ඒක වචන බහුවචන ભેදයක් මෙතනදී වර්තමාන කාලේදී වගේ දක්නට ලැබෙන්නේ නැහැ. වර්තමාන කාලේදී අපි කතා කරා make makes කියලා බහුවචන සහ ඒක වචන වලට වෙන්නේ යෙදෙනවා. නමුත් අතීත කාලය තුල made කියන වචනේ විතරයි යෙදෙන්නේ යාළුවනේ. එතකොට අතීත කාලයේ passive voice එක කර්මකාරක වාක්‍ය නිර්මාණයේදී made කියන ක්‍රියාපදය යෙදෙන්නේ was එහෙම නැත්නම් බහුවචන were සමග past participle එක. past participle එක make කියන ක්‍රියාපදයේ past participle වෙන්නේ made. එතකොට අපිට යෙදෙන passive voice එකේ යෙදෙන verb එක කර්මකාරකයේ යෙදෙන ක්‍රියාව තමයි was එහෙම නැත්නම් were made. made කියන active voice ක්‍රියාපදයේ සමග යෙදෙන passive voice ක්‍රියාපදේ තමයි was එහෙම නැත්නම් බහුවචන නම් were made. මම හිතන්නේ හරිම සරලයි. මොකද කර්මකාරක කියලා passive voice කියලා බය වෙන දෙයක් අපිට අවශ්‍යතාවක් නැහැ. මේ වෙනකොට අපි කර්මකාරක යෙදෙන අවස්ථා එහෙම නැත්නම් කර්මකාරක අපිට
නිර්මාණය කරගන්න පුළුවන් අවස්ථා දෙකක් කතා කරලා තියෙනවා. simple present tense එකේ සහ simple past tense එකේ. එතකොට අපි කාල භේදය අනුව ගත්තොත් මෙන්න මේ කර්මකාරක passive voice එක කාලයන් දෙකකට කතා කරලා ඉවරයි. හොඳයි. බලමු අපි උදාහරණ කීපයක්. gave. gave කියන්නේ යාළුවනේ දුන්නා. gave. එතකොට කොහොමද අපි දෙනු ලැබුණා? එහෙම නැත්නම් මම පොතක් දුන්නා. මා විසින් පොතක් දෙනු ලැබුණා. මා විසින් පොතක් දෙනු ලැබුණා. ඒ වගේ අපිට කියන්න පුළුවන්. හරි. බලමු මේක. gave කියන්නේ දුන්නා. was එහෙම නැත්නම් බහුවචන නම් were given. දෙනු ලැබුණා. did කියන්නේ යාළුවනේ කරා. යම්කිසි ක්‍රියාවක් කරා. කළා කියන එකට. කොහොමද ඒක අපි passive voice එක කර්මකාරකයේදී was එහෙම නැත්නම් were done. were done. hid කියන්නේ යාළුවනේ hide කියන ක්‍රියාපදයේ අතීත කාලය. hide කියන්නේ හැංගෙනවා. එහෙම නැත්නම් හංගනවා. hid කියන්නේ හැංගුවා. එතකොට කොහොමද හැංගුවා කියන ක්‍රියාපදයේ passive voice එක වෙන්නේ was were hidden. hidden කියන්නේ hide hid hidden. එතකොට hide හංගනවා කියන ක්‍රියාපදයේ අවස්ථාව තුන තමයි hide hid hidden. ඒ අනුව අපිට දා ගන්නවා was were hidden කියලා. අපි ගමු මෙහෙම. නිමල් hid a book. නිමල් පොතක් හැංගුවේය. එහෙනම් පොත හැංගුණි. පොතක් හැංගුණි. පොතක් හැංගුණි. ඒතර කොහොමද අපි කියන්නේ? නිමල් විසින් පොතක් හැංගුණි. A book was hidden by නිමල්. A book was hidden by නිමල්. නිමල් විසින් පොතක් හැංගුණි. හරි. ඊළඟ වචනේ අපි බලමු kept. kept කියන්නේ යාළුවනේ keep කියන ක්‍රියාපදයේ අතීත කාල ස්වරූපය. keep කියන්නේ තබා ගන්නවා. ඒතර kept කියන්නේ තබා ගත්තා. was එහෙම නැත්නම් were kept කියලා අපි පාවිච්චි කරනවා passive voice එකේ කර්මකාරකයේදී. was ඒක වචන were බහුවචන. තබාගත්තා. kept කියන තබාගත්තා. තබා ගන්න ලදී. නේ. තැබුණා. හොඳයි. read කියන වචනේ අතීත කාලේ තමයි read. අපි ලියන්නේ read කියලාමයි. නමුත් කියවද්දී අතීත කාලේ නම් අපි ඒක කියවනවා read කියලා උච්චාරණය කරනවා. එතකොට මේකේ passive voice එක වෙන්නේ was were read. ඇයි අපි එතනදී read පාවිච්චි කරන්නේ? read කියන්නේ තුන්වෙනි අවස්ථාව. past participle අවස්ථාව read කියන්නේ ක්‍රියාපදේ. අපි කලමු වාක්‍යයක්. Sunil read a book. Sunil reads a book කියන්නේ වර්තමානයේදී. එතකොට මේක අතීතයේදී නම් Sunil read a book. Sunil පොතක් කියවුවා. අපි කොහොමද මේක passive voice එකට කර්මකාරයට හරවගන්නේ? A book was read by Sunil. Sunil විසින් පොතක් කියවුණි. කියවන ලදී. Sunil විසින් පොතක් කියවුණි. හරි. අවසාන විදිහට අපි පාවිච්චි කරනවා මෙතනදී. තව verb එකක් won කියන verb එක. won කියන්නේ යාළුවනේ දිනාගත්තා, දිනුවා. win කියන ක්‍රියාපදේ තමයි දිනනවා. won කියන්නේ දිනුවා අතීත කාලේ ඒ ක්‍රියාපදේ. ඊළඟට past participle form එක. තුන්වෙනි form එක තමයි won. එතකොට අපිට යොදා ගන්න වෙනවා passive voice එකේදී was were won. අපි එතනට සරල වාක්‍යයක් ගමු. Kamal won the match. Kamal තරගය දිනුවා. Kamal won the match. අපි කියනවා නම් මේක passive voice. කර්මකාරක බාටපත් කරනකොට කොහොමද අපිට කියන්න වෙන්නේ? Kamal විසින් තරගය දිනන ලදී. Kamal විසින් තරගය දිනන ලදී. එතකොට කොහොමද අපි කියන්නේ? The match was won by Kamal. The match was තරගය was won. දිනන ලදී කවුරුන් විසින්ද? by Kamal. The match was won by Kamal. ඔය විදිහට අපිට simple past tense එකේදී passive voice එක නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමනම් තාත් පාඩමකින් ඉදිරියේදී හමු වෙන බලාපොරොත්තු වෙන්න. මම සමුගන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරලා මම අලුත් පාඩමක් දාපු කෙසි notify එකක්
ඊලාසෙන් ඔයාලට දැනගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. හොඳයි. එහෙමනම් අපි ඊළඟ පාඩමින් හම්බෙමු. Thank you.